මොකෝ බං අවුල? ඔය මගේ පපුව රිදෙනවා බං, එපා වෙලා ඉන්නේ. මොකෝ බං කේස් එක? එපා වෙලා ඉන්නේ බං, PC එක කැඩිලා. අප්පට දෙවි මං දෙන්නම් සුපිරි විසඳුමක් කොහොමද? සිරාවට. මේකට කෝල් එකක් ගහලා බලපන්. අඩෝ වාසියක් වෙයිද? ලොවේ. හරි හරි මං එනවා මං එනවා. ඔහොම ඉන්න. මොකද්ද මල්ලි මේකේ අවුල? අයියෝ ආව රෙකමන්ඩ් කරේ මගේ යාළුවෙක්. මගේ වැඩ ටික ඔක්කොම අවුල් වෙලා තින්නේ. කොහොම හරි මට මේක ගොඩ දාගන්න. හරි මල්ලි අපි වැඩේ කරලා දෙන්න. විනාඩි 10ක් දෙන්න මට මම වැඩේ අනිවාර්යයෙන්ම ගොඩ දාලා දෙනවා. ඔන්න මල්ලි ඔයා හිතුවටත් වඩා හොඳට මැෂින් එක ආයේ ගොඩ දාලා තියෙන්නේ. ඉතින් මොනවා හරි අවුලක් තිබ්බොත් මට කෝල් එකක් දෙන්න. අනිවාර්යෙන්. එහෙනම් අයියේ ජය වේවා අපි කැපුණා. එළකිරි මල්ලි කෝල් එකක් දෙන්න.